නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංගරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහැවත් පින්වතුනි, භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය තුළ අපි හැමදෙනා ජීවිත කාලෙම මතක තියාගත යුතු බොහොම වටින අපේ ජීවිතයේ සැනසීම පිණිස පවතින සුන්දර අවවාදයක් තියෙනවා. ඒ තමයි තවත් කෙනෙකුගේ වචනයක් නිසා තවත් කෙනෙක් හොරෙක් වෙන්නේ නැත. තවත් කෙනෙකුගේ වචනයක් නිසා තව කෙනෙක් මුනිවරයෙක් වෙන්නේද නැත. තමා ගැන තමා දන්නේ යම්සේද ඒ අයුරින්ම දෙවියෝද ඔහු ගැන දන්නේය. ඒ තමයි වචනය. බලන්න, තව කෙනෙකුගේ කතාවක් හේතු කරගෙන ජීවිතයක් පරිහානියට පත් වෙන්නේ. තව කෙනෙකුගේ වචනයක් හේතු කරගෙන තව කෙනෙක් කිව්වා කියලා ඒ ජීවිතේ සම්පූර්ණයෙන් ශ්‍රේෂ්ඨ දියුණු ජීවිතයක් බවට පත් වෙන්නේ නැහැ. තමා ගැන යම් අයරින් තමා දන්නවාද ඒ ආකාරයෙන්ම දෙවිවරු දන්නවා. ඒ නිසා තම තමන් උත්සුක වෙන්න ඕන තම තමන්ගේ ජීවිතේ සකස් කර ගැනීම පිණිස. තමන්ගේ ජීවිතේ සකස් කර ගන්න තමන් යම් විදිහකට මහන්සි වෙනවාද ඒ මහන්සියත් එක්ක තමයි ජීවිතේ ශ්‍රේෂ්ඨත්වය කරා යන්නේ. ඒ ගැන තමයි අද මේ ධර්මයෙන් ඔබට ශ්‍රවණය කරන්න ලැබෙන්නේ. දේශනාවට දායකත්ව දරනු ලබන්නේ මීට මාස 3කට ඉහතදී 2021 නොවැම්බර් මාසයේ 10 වන දින මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් චිත්‍රා ජයවර්ධන මෑණියන්ට සියලු පින්පෙත් අනුමෝදනා කරන අදහසින් අසංකා සහ රොෂාන් ජයවර්ධන කියන දරු දෙදෙනාත් බණ්ඩාර වීරසේකර බෑණනුවොත් යන ඒ පින්වතුන්ලා විසිනුයි අද ධර්ම දාණය මේ විදිහට සිද්ධ කරන්නේ. පින්වතුනේ, තිලෝගුරු අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සමීපයට දවසක් උසස් බ්‍රාහ්මණ කුලයක උපන් බමුණෙක් ආවා. මේ බ්‍රාහ්මණයා තමන් උසස් කුලයක උපන්න නිසා තමන් ගැන මහා ඉහළින් හිතාගෙන හිටපු කෙනෙක්. ජේතවනාරාමයට පැමිණිලා බුදුරජාණන් වහන්සේට හරි සන්තෝෂෙන් මේ බමුණ කියනවා, ශ්‍රමණ ගෞතමයන් වහන්සේ තමන්ගේ ශ්‍රාවකයන්ට කතා කරන අහලා තියෙනවා අපි බ්‍රාහ්මණ කියලා. ශ්‍රමණ ගෞතමයන් වහන්සේත් බ්‍රාහ්මණ කියන වචනේ කතා කරනවා. හරි සන්තෝෂයි අපිට ඒ ගැන. මාතේ උත්තම බ්‍රාහ්මණ වංශයේ කෙනෙක් නොවේ. ඉතින් බ්‍රාහ්මණ වංශයේ උපන් අපිව ඒ විදිහට ඒ වචනයෙන් ආමන්ත්‍රණය කරන එක කොච්චර දෙයක්ද කියලා ඕන ඔහොම මේ බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේට ප්‍රශංසා මුකේ. එතකොට භාග්‍යවතුන් වහන්සේ වදාලා, නෑ බ්‍රාහ්මණ කුලයේ උපන්න නිසාවෙන් නෙමෙයි මම බ්‍රාහ්මණ කියන වචනේ පාවිච්චි කරන්නේ. යමෙක් තුළ තමන්ගේ ජීවිතයේ අභ්‍යන්තරයේ කෙලෙස් කසට නැතිනම්, කෙලෙස් කසට නැති කෙනාටයි මම බ්‍රාහ්මණ කියන්නේ. බ්‍රාහ්මණ කියන වචනේ ගත්තොත් එහෙම පින්වතුනේ ශ්‍රේෂ්ඨයා කියන අදහස.
ශ්‍රේෂ්ඨයා කියලා කෙනෙකුට කියන්නේ මේ උපන්න තැනකින් නෙමෙයි. උපන් කුලයෙන් නෙමෙයි. එයා ශ්‍රේෂ්ඨයෙක් බවට පත් වෙන්නේ ඒ කෙනාගේ අභ්‍යන්තරයේ කෙලෙස් කසට නැත්තම්. බුදුරජාණන් වහන්සේ මේ ගැනම දේශනා කරන්නේ අග්ගික භාරද්වාජටනේ. අග්ගික භාරද්වාජය කියලා කියන්නේ උසස් බ්‍රාහ්මණ කුලයක උපන්න මේ හීන කුලීනියෝ ඇසුරු කරන්නේ නැති දකින්වත් අකමැති කෙනෙක්. දවසක් මෙයාගේ නිවසේ ගිනි පුදන දවස. ඒ ගිනි පුදන උත්සව ආදිය තියෙන කාලෙට ගිනි පිදීමේ මංගල්‍ය කියලානේ ඒවට කියන්නේ. ඒ කාලෙට හීන කුලීනෙක් දකින්නවත් අකමැති ඒ බමුණෝ. එතකොට මේ අග්ගික භාරද්වාජ මේ මංගල්‍ය සූදානම් කරනකොට මේ ඉන්න බුදුරජාණන් වහන්සේ මේ බ්‍රාහ්මණයාගේ ගෙදෙට්ට පිණ්ඩපාතේ වඩින්න සැරසුණා. දැන් ගෙදර ඇතුල් වෙන තැනින් මෙහෙම එනවා පේනවා. දැක්ක ගමන් කිපුණා. කිපිලා බුදුරජාණන් වහන්සේට කිව්වානේ తත්‍රේව මුණ්ඩක తත්‍රේව සමනක తත්‍රේව වසලක කියලා. එම්බා හිස මුඩු කළ තැනැත්ත ඔතනම නවතිනු. එම්බා ශ්‍රමණය ඔතනම නවතිනු. එම්බා වසලය ඔතනම නවතිනු කිව්වා. බුදුරජාණන් වහන්සේ නැවතිලා අග්ගික භාරද්වාජගෙන් අහනවා අග්ගික භාරද්වාජ නුඹ වසලවාදීන් තථාගතයන් අමතන්නේ වසලයා කවුද කියලා දැනගෙනද? වසලය කියලා කතා කරන්න සුදුසු කෙනා හීනයා කියලා කතා කරන්න සුදුසු කෙනා කවුද කියලා දැනගෙනද ඔය කතා කරන්නේ? කිව්ව ගමන් මේ බ්‍රාහ්මණයාට පිනක් තිබුණා. ඒකත් එක්ක ඒකින් අර වාදයක් හදාගත්තේ නෑ. දැන් පින නැති කෙනා තමන්මයි හරි කියලා කියන්න වාදනේ හදාගන්නේ. තමන් වැරදි වගේ තේරීගෙන එනකොට වාදේ හදාගන්නවා. නෑ නෑ මං කියපු එක තමයි හරි කියලා. ඒ තමයි පින් නැති, නුවණ නැති, මාන්නකාරකම විතරක් තියෙන අය. දැන් අර කුලමාන්නෙන් හිටියට අග්ගික භාරද්වාජ පින් තිබ්බ කෙනෙක්. ඒ නිසා අග්ගික භාරද්වාජ බුදුරජාණන් වහන්සේගෙන් කියනවා ස්වාමීනි වසලෙක් ගැනවත් වසලෙක් බවට පත් වෙන කාරණේ ගැනවත් වසල කියලා ආමන්ත්‍රණය කරන්න සුදුසු කෙනා ගැනවත් මං හරියට දන්නේ නැත කිව්වා. අන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා එහෙමනම් අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණේ හොඳට අහගන්න. මම ඔබට වසලයා ගැනත් කියලා දෙන්නම්. වසලයා කියලා කිව්වේ හීනයා. හීනයා ගැනත් කියලා දෙන්නම්. හීන ජීවිතයට පත් වෙන හැටිත් ඔබට කියලා දෙන්නම්. බුදුරජාණන් වහන්සේ මොහොතේ හරි ලස්සන ධර්මයක් වදාලා. වසල සූත්‍රය. බලන භාග්‍යතුන් වහන්සේ වදාරපු දේ මේ ගාථා පිංගුතුල්ලාටත් තිරේ දර්ශනය වෙනවා. අපි මේ ගාථා සජ්ජායනා කරමු මිහිරට ලෞතර බුදුරජාණන් වහන්සේගේ සම්බුදු මුව මඩලින් වදාළ උතුම් ගාථා. කෝධනෝපනාහිච පාපමක්ඛීචයෝ නරෝ විපන්න දිට්ඨි මායාවී තංජඤ්ඤා වසලෝ ඉති. ක්‍රෝධයෙන් යුතු වෛර බඳිනා පවිටු ලාමක ගුණද මකනා මිස දිටුව මායාව පානා කිනා දත යුතු වසල ලෙසිනා. යම්කිසි කෙනෙක් ක්‍රෝධ කරනවා නම් මේ වචනයක් එහෙ මෙහෙ වෙච්ච එකක් මොකක් හරි ක්‍රියාවක් එහෙ මෙහෙ වෙච්ච එකක් වාව ගන්න බැරුව ක්‍රෝධ කර කර මං නම් මේක අතාරින්නේ නෑ කියලා එන කෙනෙක් නම් වෛරේ බැඳ ගන්නවා නම් ඇතැම්මු ಜಾති එනවා කියලා බැඳ ගන්නවා, ණයා වෙලා එනවා කියලා බැඳ ගන්නවා, සර්පයා වෙලා එනවා කියලා බැඳ ගන්නවා, මම යකෙක් වෙලා හරි එනවා කියලා බැඳ ගන්නවානේ. එහෙම වෛර බඳින පුද්ගලයෙක් ඉන්නවා නම් පාප මක්ඛී එබඳු පවිටු ලාමක එහෙම ස්වභාවයක් නම් තියෙන්නේ. මක්ඛී කියලා කිව්වේ ಗುಣ මකනවා නම් තව කෙනෙකුගේ ගුණයක් කියන්න දෙන්නේ. එහෙම ඉන්නවා. තව කෙනෙකුගේ ගුණයක් කතා කරන්න දෙන්නේ. ගුණේ කතා කරගෙන යනකොට ආපෝ ඕගොල්ලෝ ඔහොම හිතුවට අපිනේ දන්නේ යා ගැන කියලා මොකක් හරි එකක් අගුණයක්මයි. අගුණයක්මයි එයාට එන්නේ. ඒකට කියනවා ගුණ මකු. ඊළඟට විපන්න දිට්ඨි මිත්‍යා දෘෂ්ටිකයි. මිත්‍යා දෘෂ්ටික කියලා කියන්නේ ඔය වන්දනාමාන වැඩක් නෑ. ඔය දන් දීලා වැඩක් නෑ. ඔය පුද සත්කාර වැඩක් නෑ.
ඔය කර්ම කියලා කතාවක් නෑ. ඔය බොරු. ඊළඟට මව් කියලා පියා කියලා එහෙම විශේෂයක් නෑ. මේ කාන්තාවෝ පුරුෂයෝ දරුවෝ හැදුවා කියලා වඳින්න ඕනද? ඔය වගේම බොල් කතා තියෙන්නේ. මිසදිටු. ඊළඟට මිසදිටුව තියෙනවා මෙලොවක් නෑ පරලොවක් නෑ කියලා. ඊළඟට මිසදිටුව තියෙනවා දෙවිවරු පිළිගන්නේ නෑ. දෙවියෝ කවුද? ඔය ඇමරිකාවේ ඉන්න මිනිස්සු. ඒ තමයි දෙවිවරු. ඔය නිරිසත්තු කියලා කියන්නේ කවුද? ඔය දුප්පත් රටවල ඉන්න මිනිස්සු. ඔය වගේ එහෙම මතවාද තියෙනවනේ බොල් මතවට කියන්නේ. ඒ මත දරන්නෝද බොල්. මිසදිටු. බුදු කෙනෙක් පිළිගන්නේ මිසදිටු. මිත්‍යා දෘෂ්ටික වෙඳගෙන ඊළඟට තව එකක් තියෙනවා මායාවී නැති ಗುಣ මවනවා. තමන්ගාව ගුණයක් නැහැ. මවාගෙන බොරුවට ඉන්නවා රංගපානවා. ආන්නේ බඳු කෙනාට කියනවා තංජඤ්ඤා වසලෝ හීනයා බාලයා ලාමකයා. ඔන්න ඔහොම තමයි ජීවිතයක් හීන භාවයට පත් වෙන්නේ ක්‍රියාවක් නිසා. ක්‍රෝධ කරගෙන යනවා නම්, ಗುಣ මකනවා නම්, මිත්‍යා දෘෂ්ටික නම්, මායා පානවා නම් බාලයෙකි. ඒකජං වා ද්විජං වාපි යෝද පානානි හිංසති යස්ස පානේ දයානත්ති තංජඤ්ඤා වසලෝ ඉති. මව්කුසින් බිජු වටින් ඉපදුන සතුන් මෙලොවේ යමෙක් වනසන දයාවක් නැති එම සතුන් ගැන දත යුතුය ඔහු වසල විලසින. යම්කිසි කෙනෙක් ඉන්නවා නම් ඒකජං කියලා කියන්නේ අම්මගේ කුසින් ඉපදීම. උපත් එකයි. ඒ හින්දා තමයි ඒකජං කියන්නේ. අම්මාගේ කුසේ හිටියා උපදිනවා. ද්විජං කියලා කියන්නේ ඒ උපතට පියවර දෙකක් තියෙනවා. දැන් යම් සතෙකුගේ කුසේ බිත්තරයක් විදිහට බිත්තරේ අස්සේ ඉන්නේ. බිත්තරේ එළියට එනවා එකපාරයි. ආයෙ බිත්තරේ කඩාගෙන ආයෙ එළියට එන්න ඕන. දෙකයි. ඒකට කියනවා ද්විජං. එහෙම යම් සත්වයෝ ඉන්නවා නම් යෝධ පානානි හිංසති. සත්වයන්ට හිංසා කරනවා නම්, සත්වයන්ට දුක ගේනවා නම්, සත්වයන්ට වෙහෙස ගේනවා නම් යස්ස පානේ දයා නැත්ති. මේ ප්‍රාණීන් ගැන තමන් වගේම පණ තියෙන සත්තු ගැන කෙනෙකුට දයාවක් නැත්තම් ආන් ඒ කෙනා ගාව තියෙන්නේ ලාමක ගතියක්. එයාට වසලයා කිව්වට කමක් නැහැ. යෝහන්ති පරිරුන්දති ගාමානි නිගමානිච නිග්ගාහකෝ සමඤ්ඤාතු තංජඤ්ඤා වසලෝ ඉති. ගම් නියං ගම් ගොදුරු කරගෙන පැහැරගෙන ඒ ගම්ද වනසන ලබයි ගැරහුම් මහ සොරෙකි යන දත යුතුය වසලයෙකු විලසින. ඒ වගේ මහා හොරු ඉන්නවනේ. ගම් නියං ගම් වනසාගෙන මිනිසුන්ගේ ධන සම්පත් මිනිස්සු මහන්සි වෙලා හම්බ කරන ධනෙ ඒ මිනිසුන්ගේ වෙහෙස ගැන කිසි සෑමේ බරක් හැලුවක් නැතුව ඔහි හොරකම් කරන ආන්ගේ හොරාට වසලයා කියලා කියන්න ඕන. ඒ බඳු පුද්ගලයා වසලයා. ගාමේවා යදිවාරඤ්ඤේ යං පරේසං මමායිතං තෙය්‍යා අදින්නං ආදියති තංජඤ්ඤා වසලෝ ඉති. ගමක හෝ වන අරණේ තිබෙනා යමක් වෙද හිමිකරුද සිටිනා නුදුන්නේය හොරකන්ද කරනා කිනා දත යුතු වසල ලෙසිනා. යම් ගමක වේවා යම් අරණ්‍යයක වේවා යම් තැනක හිමිකරුවෙක් ඉන්න දෙයක් ඒක එයාගේ කැමැත්තකින් තොරව කෙනෙක් ගන්නවා නම් ඒක හොරකම. එසේ හොරකම් කරන තැනැත්තෙක් සිටීද ඒ හොරකම් කරන කෙනා ගැන දැනගන්න කියනවා මේ වසලයා. ඒ කෙනා ඉපදිලා තියෙන්නේ කොයි වංශෙද කොයි කුලයේද එයාගේ උගත්කම් මොනවද එයා අඳින්නේ මොනවද ටයි කෝඩ් දාන කෙනෙක්ද ඒක නෙවෙයි වැදගත්. එයාගේ ක්‍රියාවේ තියෙනවා නම් හොරකම වසලයා.
යෝහවේ ඉන මාදාය චුජ්ජමානෝ පලායති නහිතේ ඉන මත්තිති තංජඥා වසලෝ ඉති. ගෙවමි කියමින් ණයක් අරගෙන ඉල්ලු කල එය නොදී පැන යන මොන ණයක් වෙද ගෙවිය යුතු තට කියන මොහු වසලයකි හැම විට. බලන්න වසල. යම්කිසි කෙනෙක් අනේ මට කරදරයි මට අමාරුවක් මේ කාලේ අනේ මට ණයක් දෙන්නකෝ කියලා ඔන්න ණයක් ඉල්ල ගන්නවා. අර සල්ලි තියෙන මිනිස්සයා හරි එහෙනම් මං ඔයාට ණයක් දෙන්න. මම මේ විදිහට මං හම්බ කරපු සල්ලි ටික ඔයාට දීලා එහෙනම් මට දෙනකොට මෙච්චර ගාණක් වැඩිපුරක් දෙන්න කියලා. එහෙම මිනිස්සු ණය දෙනවනේ නේ. ඒ ණයක් දෙන වෙලාව කියලා කියන්නේ මිනිසෙකුට පහසුවක් නෙමෙයිද? දැන් ණය දෙන මිනිසයාගේ පැත්තෙන් නෙවෙයි ණය ගන්න මිනිසයාගේ පැත්තෙන් බැලුවොත් එහෙම ණය ගැනීම කියලා කියන්නේ මේ මිනිසයා ඒ වෙලාවේ අසරණ නිසා කරන එකක් නේද? නේද? තමන්ගේ අසරණකම කියාපාලා සමහරට වැඳලා මේ දිග ඇදිලා ඉල්ල ගන්නවා. ඉල්ල ගත්තට පස්සේ දැන් අර ණය දීපු මිනිසයා තමන් සන්තක වස්තුවනේ දුන්නේ. ඒ මිනිසයා යලි තමන්ගේ මුදල ඉල්ල ගන්න යනකොට මං ඔහෙකින් ගත්ත ණයක් නෑ කියලා ඇඟට ගොඩ වෙනවා කියනවා වසල ගති. ණය මගහරිනවා. ණය නොදී පැන යන්න උත්සාහ කරනවා. ණය ගත්ත කෙනා ණය ඉල්ලගෙන එනකොට එයාට පහර දෙන්න උත්සාහ කරනවා වසල ගති. එතකොට බලන්න ගතියක් නිසාමයි තමන්ගේ ක්‍රියාවක් නිසාමයි තමන් හීන භාවයට පත් වෙන්නේ. යෝවේ කිංචික්ඛ කම්යතා පන්තස්මින් වජතං ජනං හන්त्वा කිංචික්ඛ මාදේති තංජඤ්ඤා වසලෝ ඉති. මහ මගක යන පිරිස නසමින ඔවුන් ගෙන යන බඩුද රැගෙමින සුළු දෙයක් හෝ පැහැරගෙන යන කෙනා වසලය ලොවේ හඳුනන. ඉතින් එහෙමත් ඉන්නවනේ. මිනිස්සු ඝාතනය කරලා මිනිස්සු විනාශ කරලා හරි මේ මිනිස්සු සතු වස්තුව පැහැරගෙන යන අය ඉන්නවා මේ ලෝකේ ජීවත් වෙන වසලයෝ. යෝ අත්ථ හේතු පර හේතු ධන හේතු ච යෝ නරෝ සක්ඛි පුට්ඨෝ මුසා බ්‍රූති තංජඤ්ඤා වසලෝ ඉති. තමා හෝ වෙන කෙනෙකු වෙනුවෙන් ධනය හෝ වෙන දෙයක් වෙනුවෙන් අසන විට රවටයිද බොරුවෙන් ඒ කෙනා වසලයකි මෙලෙසින්. ඔන්න වසල ගතිය. තමන් උදෙසා වෙන්න පුළුවන් වෙන කෙනෙක් උදෙසා වෙන්න පුළුවන් ධනයක් හින්දා වෙන්න පුළුවන්. යම්කිසි කෙනෙක් බොරුවෙන් රවටනවා නම් බොරු කියනවා නම් බොරු කීම කියලා කියන්නේ වසලයා ළඟ තියෙන එක. අපේ ළඟ බොරු කීම තියෙනවා නම් එහෙනම් අපි අඳුන ගන්න ඕන මේක වසලෙක් ළඟ තියෙන එකක්. මේක තිබ්බොත් මගේ ජීවිතෙත් වසල වෙයි. මේක මට ඕනේ. එහෙමයි පින්වතුනි ජීවිතයක් හදාගන්නේ. දැන් ඇතමුන්ට මේ වගේ භාෂිත කියනකොට හිත පාර ගන්නවා. ස්වාමීන් වහන්සේලා අපිට බයිනවා. ආන ස්වාමීන් වහන්සේලා අපිට හින්ට් ගහනවා. ඔහොම හිතන්නේ. මේ ධර්මයේ කියලා දෙනකොට. ඇතැම් වෙලාවට අපිට ලිපි ලේඛන පවා එනවා. අපි මේ රූපවාහිනී නාලිකාවක දහම් කතාවක් කරාම ඒ දහම් කතාවේදී අරමුණු කරගන්නේ ධර්ම ශ්‍රවණය කරන සියලු දෙනා. ඒ සියලු දෙනා කෙරෙහි අනුකම්පාවෙන් මේ ශාස්ත්‍රඥ වහන්සේ අනුකම්පාවෙන් දේශනා කරපු ධර්මය අපි ඔබට සිහිපත් කරලා දෙනවා. ඒ සිහිපත් කර දෙනකොට ඇතැමෙක් ගන්නේ ස්වාමීන් වහන්සේලා මේ බණ කියලා අපිට මේ අපිව රිද්දනවා. අපිට ඇතැම් වෙලාවට හින් පාස් කරනවා. අපිට ඇනුම් පද කියනවා. එහෙම ගන්නෙ. දැන් අපේ ළඟ පින්වතුනි මේ දුර්වලතා තිබෙන නිසා නොවේද බුදුරජාණන් වහන්සේ මේ ධර්මයන් වදාළේ. මේ දුර්වලතා තියෙනවා. දුර්වලතා නිසා තමයි සසරක අපි ආවේ. මේ මොහොත කියලා කියන්නේ ඒ දුර්වලතා අඳුනාගෙන ඒ දුර්වලතා වලින් අපේ ජීවිතේ ගලවා ගන්න ලැබිච්ච අවස්ථාවක්. අපි හිතමු අපි ලස්සනට ඉන්න කැමති කෙනෙක්. ලස්සනට ඉන්න කැමති අපේ ඇඟේ අපි දන්නේ නැහැ අසුචියක් ගෑවිලා.
ඒක කවුරු හරි දැකලා ඕන් අසුචියක් ගෑවිලා කියලා කියනවා. ඒ කියන එක හොඳ නැද්ද? ඒ කිව්වොත් නේද අපිට ඒ අසුචිය සුද්ධ කරගෙන අපිට පිරිසිදු වෙන්න පුළුවන් නේ. අසුචිය පෙන්නලා දීම වටිනවා. වැරද්ද පෙන්නලා දීම වටිනවා. දෝෂේ පෙන්වා දීම වටිනවා. දෝෂේ පෙන්වා දීම, වරද පෙන්වා දීම බුද්ධ ශාසනයේ නිධානයක් පෙන්වා දීම කියලා හැඳින්වුවේ. එතකොට මේ නිධානයක්. ඒ නිධානය හරියට ගත්තොත් ඒ කෙනාගේ ජීවිතේ සැපවත් වෙනවාමයි. නිධානය ලැබිච්ච කෙනෙක් දුප්පත් වෙන්නේ, නිධානය ලැබිච්ච කෙනෙක් සැපවත් වෙනවාමයි. මේ වසල සූත්‍ර දේශනාව කියලා කියන්නේ නිධානය. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා යම්කිසි කෙනෙක් තමන් ගැන හිතලා හෝ වේවා, අනුන් ගැන හිතලා හෝ වේවා, සල්ලි ටිකක් රැක ගන්න හෝ වේවා, වෙන මොකක් හරි එකකට හරි වේවා බොරු කියනවා නම් වසලේකි. යෝ ඥාතිනං සඛානං වා දාරේසු පතිදිස්සති සහසා සම්පියේනවා තං ජඤ්ඤා වසලෝ ඉති. ඥාති මිතුරන්ගේ අඹුන් වෙත සැහැසි ලෙස හෝ කැමැත්තෙන් යන, කුලසිරිත් බිඳ වරදේ හැසිරෙන කෙනා දත යුතු වසල විලසින. ඥාති මිත්‍රයන්ගේ අඹුන් වෙනුවෙන්, ඒ කියන්නේ පර අඹුන් කරහා සැහැසි විදිහට, සැහැසි කියලා කියන්නේ බලහත්කාරයෙන්, එක්ක කැමැත්තෙන්, ඒ බිරිඳත් ඒ පැත්තෙන් කැමති මේ සල්ලාලකමට. ඒ කැමැත්තෙන් හරි සැහැසි ලෙස හරි යම් වැරදි කාම සේවනයක පැටිලෙනවා නම් ඒ කෙනා ගැන දැනගන්න කියනවා වසලයා. මේවා නීති සම්මතයි කියලා කතාවක් නැහැ. දැන් ඇතැම් සම්ප්‍රදායන් තියෙනවා ඇතැම් රටවල් වල කැමැත්තෙන්ම යාළුවෝ බිරින්දෑවරු මාරු කරගන්න. ඒ වගේ සම්ප්‍රදායන් තියෙනවා. සම්ප්‍රදාය කියලා කියන්නේ පින්වතුනි වෙනම එකක්. කුසල අකුසල කියලා කියන්නේ වෙනම එකක්. අද කාලේ තියෙන සම්ප්‍රදායන් ගැන ඔබ දැනගන්න, ඔබ තේරුම් ගන්න අධර්ම රාගයක් මේ තියෙන්නේ. සමහර දේවල් අපට තෝරන්න අමාරුයි මේ ශාසන විනය තුල පිහිටලා. මොකද ඒ තරම් අධර්ම රාගය ඉස්මතු වෙලා පුරුෂයෝ එකට ඉන්නවා. ස්ත්‍රීන් එකට ඉන්නවා. ඒවා නීතියානුකූලව සම්මත වෙනවා. සත්තුත් එක්කත් එකට ඉන්නවා. මේ වගේ ක්‍රියාකාරකම් වලට කියන්නේ අධර්ම රාගය කියලා. නීති සම්මත වෙන්න පුළුවන් මේ අධාර්මික ලෝකේ. ධර්මයක් නැති රටවල් වල නීතිමය වශයෙන් සම්මත වෙනවා. කමක් නැහැ. තමන් කැමති කෙනෙක් එක්ක හිටියට කමක් නැහැ. තමන් ආස කරන්නේ වෙන පුරුෂයෙක් එක්ක ඉන්න නම් ඒ පුරුෂයා ළඟ හිටියට කමක් නැහැ. තමන් ආස කරන්නේ වෙන බිරිඳක් එක්ක ඉන්න නම් එහෙම කමක් නැහැ. ඒකේ නීතියෙන් කිසිම දෝෂයක් නැහැ. තමන් කැමති නම් මේ විනෝදාංශයක් විදිහට සල්ලාලකම කරන්න කමක් නැහැ. නීති සම්පාදනය වෙන්න පුළුවන්. නීති සම්පාදනය වූ පමණින් අකුසල ඉක්මවා යන්නේ කොහොමද? ඒ නිසා දැන් මේ කාලේ තියෙන අධර්ම රාගය. අධර්ම රාගයෙන් අපි බේරෙන්න ඕන. අධර්ම රාගයෙන් අපේ ජීවිතේ ගලවා ගන්න ඕන, රැක ගන්න ඕන. කුලසිරිත් වලින් යුක්තව යම් කෙනෙක් ස්වකීය භාර්යාව සමග, ස්වකීය ස්වාමි පුරුෂයා සමග සතුටු වෙනවන ඒ කෙනාට වසලයා කියන්නේ. හැබැයි බිරිඳ ස්වාමියා ඉක්මවා හැසිරෙනවා නම් ආන්ගේ සල්ලාලකමේ යෙදෙන තැනැත්තාට කියනවා වසලයා. යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගත යොබ්බනං පහෝ සන්තෝර්ණ භරති තංජඤ්ඤා වසලෝ ඉති. හොඳට කාබී වසන රිසිසේ දරුවෝ පමණක් සිටිති සුවසේ දිරණ මව්පියෝ වසති දුකසේ මොවුන් වසලය දනුව මෙලෙසේ. තමන් හොඳට කාලා බීලා ඉන්නවා. තමන්ව මෙලොවට බිහි කරපු පෝෂණය කරපු අම්මා තාත්තා අසරණයි. ඒ අම්මලා තාත්තලා බිහි කරලා තියෙන වසලයෝ. ඒ ඇයෝ මොන තැන්වල ටයිකෝඩ් දාගෙන හිටියත්, කොච්චර සල්ලි හම්බ කරත්, කොච්චර ප්‍රසිද්ධ වුණත් වසලයා වසලයාමයි. වසල භාවය බාහිර ඇඳුමකින් වහන්න බෑ. වසල භාවය උපන් කුලයකින් වහන්න බෑ. වසල භාවය උගක්කමකින් වහන්න බෑ.
වසල භාවයේ ප්‍රසිද්ධියකින් වහන්න බෑ. වසල භාවයේ හදාගන්න තියෙන ක්‍රියාව හදා ගැනීම. ක්‍රියාවෙන් මව්පියන්ට සලකන්නේ නැති කෙනා වාසලයාමයි. ඒ නිසා තමන්ගේ ජීවිතයේ පින්වතුනේ මේ දහම් කාරණා තුලින් ගොඩනගා ගන්නවා නම් කොච්චර ලස්සන ජීවිතයක් හැදෙයිද. යෝ මාතරං වා පිතරං වා භාතරං භගිනින් සසුං හන්තිරෝසේති වාචාය තංජඤ්ඤා වසලෝ ඉති. මාපියන් හෝ සොහොයුරන් ගැන නෑසියන් හට හෝ දුකක් දෙන කෝපයෙන් දොස්පරොස් පවසන කෙනා වසලය දනුව මෙලෙසින. තමන්ගේ ඥාතීන්ට මව්පියන්ට සහෝදරයන්ට කෝපය මුල් කරගෙන නිකන් අඩිය හප්පගෙන ඉන්නවා නම් ඒ වසලයෙක්. ඇතැම් ඉන්නවා නේද පවුල්වල එහෙම. පවුලේ ඒ කෙනා තමයි චණ්ඩියා. ඒ කෙනාට කාටවත් කතා කරන්න බෑ වචනය. අම්මා කතා කරත් අඩිය හප්පනවා. තාත්තා කතා කරත් අඩිය හප්පනවා. වෙන ඥාතියෙක් වෙන සහෝදරයෙක් කතා කළත් අඩිය හප්පනවා. කෝපයෙන් දොස් පරස් පවස එයා වැජෙන්න උත්සාහ කරනවා. එයාම මුදුනා වෙන්න උත්සාහ කරනවා. ආගේ පුද්ගලයා කෙබන්දෙක්ද? මුදුනෙක් වෙන්න දඟලන වසලෙකි. එහෙමයි තේරුම් ගන්න තියෙන්නේ. ඊළඟට වදාලා යෝ අත්තං පුච්චිතෝ සන්තෝ අනත්ථ මනුසාසති පටිච්චන්නේන මන්තේති තංජඤ්ඤා වසලෝ ඉති. අසන විට දිවි මගට අරුතක් කියා දෙන්නේ හැමට විපතක් දොඩයි සැඟවී සිටින විලසක් මොහුට ඇත්තේ වසල සිරිතක්. යම්කිසි කෙනෙක් තමන්ගේ ජීවිතයේ අර්ථයක් හදාගන්න ආසාවෙන් යමක් අහනවා කියලා දෙනවා වැරදි දෙයක්. දැන් එහෙම තියෙනවනේ. ගිහි පැවිදි පිරිස් බිහි වෙලා ඉන්නවා තම තමන් වැජ වෙන්න. තමන් රහතෙක් කියාගනි, තමන් මගපල්ලාභියෙක් කියාගනි, ධ්‍යාන ගැන මම මේ ධ්‍යානවල ඉන්නවා කියාගනි. තමන් භාවනා කරන හැටි YouTube වල පටිගත කරලා දායි. මේ වගේ විකාර කර කර තමන් වැජ වෙන්න උත්සාහ කරන පිරිසක් ඉන්නවා. ඒ බඳු ඈයෝ මේ විපත කරන වසලයෝ. පැවිදි වේසින් හිටියත් වසලෙක්. ඇයි හේතුව? මිනිස්සු එන්නේ ඇත්තටම සැනසුමක් හොයාගෙන. ඒ ඈයන්ගෙන් සැනසුම අහිමි කරගන්නවා මේ වසලයා. ඒ නිසා යම් කිසි කෙනෙක් අර්ථයක් අහගෙන එනකොට එයාව අර්ථයෙන් මගහරවනවා නම් පින්වතුනි. හේතු වසල තැනැත්තෙක්. එයාට හරි දේ පෙන්වන්න ඕන. කවදාවත් තව කෙනෙකුගේ මග වළක්වන්න හොඳ නැහැ. තව කෙනෙකුට වරදකින් හැංගිලා එන්න ඉඩක් දෙන්න හොඳ නැහැ. වැරද්දක් කරා නම් ඒ වැරද්ද නිවැරදි කරගන්න උදව් කරන්න ඕන. එහෙම වැරදකින් හැංගිලා ඉන්න උදව් කරනවා නම් ඒකත් වසල ගතියක්. ඔය තරුණ ළමයින්ට හරියට වෙනවා. සමහරවිට මව්පියන්ට හොරෙන් සම්බන්ධතා හදාගෙන මව්පියන්ට හොරෙන් දරුවෝ අනාචාරයේ හැසිරෙනකොට තව කෙනෙක් ඒකට උදව් කරනවා. අර දරුවා Tamanට නොදැනීම Taman වසලෙක් වෙනවා. ඒ නිසා ජීවිතය කියන එක මේ දේශනා කියවනකොට අපිට නම් දැනුනේ එහෙම එකක්. ජීවිතය කියන එක නම් පුදුම පරිස්සමකින් අපි මේ ජීවිතය කියන එක ගත කළ යුත්තේ. යෝකත්වා පාපකං කම්මං මාමං ජඤ්ඤාති ඉච්ඡති යෝ පටිච්චන්න කම්මන්තෝ තංජඤ්ඤා වසලෝ ඉති. යමෙක් පව්කම් කරන රහසේ නොම දකීවා මාව මෙලෙසේ සිතා සංගවයි පෞද රිසිසේ දත යුතුය වසලයා මෙලෙසේ. ලෝකෙට හාංගගෙන හිටියට වසලකම වහන්න බෑ කියනවා. තමන් පව්කම් කරනවා කාටවත් අහුවෙන්න එපා කියලා. ඇතැම්මුන්ගේ පව්කම් එහෙමනේ, හරි සූක්ෂමයි, හොයන්න බෑ. ගානට කොලේ වහනවා. කොලේ වහගෙන ඉන්න පුළුවන් බාහිර ලෝකෙට. තමන්ගේ හෘද සාක්ෂියට කොහොමද කොලේ වහන්නේ? තමන් හෘද සාක්ෂියෙන් දන්නවා තමන් වසලෙක් කියලා. ඒ වගේමයි මං ආරම්භයේදීම ඔබට කිව්වේ දෙවිවරුත් එයා ගැන දන්නවා මේකා වසලෙකි කියලා.
ඉතින් ඒ නිසා පින්වතුනි ජීවිතය කියන එක අපි අපේ හිතට එකඟව අපේ හෘද සාක්ෂියට එකඟව ගොඩනගා ගන්න ඕන. ඒ බඳු ජීවිතය සුන්දරයි. ඒ බඳු ජීවිතේ මුළු ලෝකෙම අපි හිතමු අපිට ගරහනවා කියලා. ඒක අපිට වැඩක් නෑ. අපි ගැන දන්නවා නම් මම වරද්දක් කරපු නැති කෙනෙක් කියලා. අපි සැනසුම කාටවත් හොරින් ගන්න බෑ. අපිටම ලෝකයන් ප්‍රශංසා කරනවා කියලා තමන්ගේ හෘද සාක්ෂියෙන් තමන්ට කරන්නේ චෝදනාවක් නම් අර ප්‍රශංසා ඔක්කොම විනිවිද පින්වතුනි හදවතට වේදනාවම එනවා. ඒ නිසා ආරක්ෂා වෙන්න. තමන්ගේ ජීවිතේ මෙතුවක් කල් වැරදි තියෙනවා නම් අපිට පුළුවන් දැන් ඉඳලා ජීවිතේ හරියට ගොඩනගා ගන්න. යෝවේ පරකුලං ගන්්වා බුත්වාන සුචි භෝජනං ආගතං පටිපූජේති තංජඤ්ඤා වසලෝ ඉති. යමෙක් පිටගෙදරකට ගිය විට හොඳට කා බී සතුටු වී සිට යලි ඔවුන් තම ගෙදර ආ විට වසල යාමය නොසලකන විට බලන්න වසල භාවයේ උපදින හැටි. යම්කිසි කෙනෙක් පිටගෙදරකට ගියාම එහින් හොඳට සංග්‍රහ ලැබෙනවා. ඒ අය යලි තමන්ගේ ගෙදරට එනකොට සලකන්නේ ඒත් වසල ගතිය. යෝ බ්‍රාහ්මණං වා සමනං වා අඤ්ඤං වාපි වනිබ්බකං මුසාවාදේන වංචේති තංජඤ්ඤා වසලෝ ඉති. ශ්‍රමණ බමුණන් නිවස වෙත එන දුගී යදියම් පවා පැමිණෙන රවටයිද බොරු බස්ද කියමින ඔහුව දත යුතු වසල විලසින. තමන් ළඟට ඉල්ලගෙන යමෙක් කෙනෙකුට බොරු කියලා රවට්ටන්න හොඳ නෑ. අපි හිතමු ඇත්තටම කෙනෙක් ළඟ නැති වෙන්න පුළුවන් දෙන්න දෙයක් නේ. එහෙම වෙන්නේ නැද්ද මිනිසුන්ට ඕන තරම්. ඒ වෙලාවක ශ්‍රමණ බ්‍රාහමණයෙකුට පැවිද්දෙකුට වේවා දුගියෙකුට වේවා අනේ මට කරන්න දෙයක් නැහැ. මගේ ළඟ මේ වෙලාවේ නැහැ. ඒක වසලකමක් නෙවෙයි. නමුත් යම් කෙනෙක් තියාගෙන බොරු කියනවා නම් බොරු කියන්න ඕනේ නැහැ දෙන්න. බොරු කීම තුලින් තමයි වසල භාවයටපත් වෙන්නේ. යෝ බ්‍රාහ්මණං වා සමනං වා භත්ත කාලේ උපට්ඨිතේ රෝසේති වාචා නච දේති තංජඤ්ඤා වසලෝ ඉති. යමෙක් බොජුනක් කන වෙලාවට ශ්‍රමණ බමුණන් ගෙදර ආවිට කිසිත් නොදෙනා දොස් නගා සිට වසලයෙකු වේ මොහුද මෙලෙසට. තමන්ට භෝජන තියෙන වෙලාවට ශ්‍රමණ බමුණන් ඒ කෙනාගෙන් දානේ පොඩ්ඩක් බලාගෙන එනකොට තමන්ට භෝජන තියාගෙනත් දෙන්නේ නැත්තම් ඒ බඳු තැනැත්තාට තියෙන්නේද වසල ගතියකි. අසතං යෝද පබ්‍රෝති මෝහේන පලිගුණ්ඨිතෝ කිංචික්ඛං නිජිගින්සානෝ තංජඤ්ඤා වසලෝ ඉති. යමක් ලැබුමට කැමැති වෙමිනා දැන දැනම බොරු බස්ම කියනා මිස දිටුව වෙත වෙලී සිටිනා වසලයෙකුයි මොහු ලොවේ සිටිනා. තමන්ට යමක් ලබා ගන්නට ලාභ සත්කාර කැමැත්තෙන් දැන දැන බොරු කියනවා නම් ඒත් වසල. ඔය ගොඩාක් ගත්තොත් එහෙම තමන් ගැන බොරු වර්ණනා කරගන්න අය ඉන්නවනේ. වසල ගතිය. යෝචත්තානං සමුක්ඛංසේ පරංච මවජානති නිහිනෝසේන මානේන තංජඤ්ඤා වසලෝ ඉති. තමා ගැන මොහු හිතා ලොකුවට අනෙක් හැම දෙන හෙළන පහලට හීන ගති හරවමින් මානෙට වසලයෙක් වෙයි ඔහු හැබෑවට. ඇතැමු ඉන්නවා කෙනා තමන් ගැන මහා ලොකුවට හිතාගෙන තමන් තමයි දන්න කෙනා කියලා අනිත් අය ඔක්කොම හෙලා දකින. ආනිබඳු තැනැත්තා තමන්ගේ හීන ගතිය මාන්නෙකට හරවගත්ත වසලයෙක්. එයා හිතන් ඉන්නේ තමන් ඔක්කොම දන්නවා කියලා. එහෙම හිතාගෙන
අනෙක් අයව හෙලා පෙලා කතා කරනවා නම් ඒ කෙනාට තියෙන්නේ සමහරවිට මහා දැනුගතෙක් වෙන්න පුළුවන් මේ. හැබැයි යාට තියෙන්නේ වසල ගතියක්. වසල ගතියක් ඒකත්. රෝසකෝ කදරියෝච පාපිච්චෝ මච්චරී සටෝ අහිරිකෝ අනුත්තාපි තංජඤ්ඤා වසලෝ ඉති. කෝපසිත ලෝභයෙන් වෙලුනේ මසුරු ලාමක පැතුම් පිරුනේ කපටි ලැජ්ජා බියද නැසුනේ වසලයකි ඔහු දකින්නු සොඳිනේ. ඔන්න භාග්‍යතුන් වහන්සේ වදාලා රෝසකෝ කෝපයෙන් ඉන්නවා නම් කදරියෝ මහා මසුරු නම් පාපිච්චෝ ලාමක ආසාවල් නම් තියෙන්නේ මච්චරි හොඳටම මසුරෙක් නම් සටෝ කපටියෙක් නම් අහිරිකෝ පවට ලැජ්ජාවක් නැත්තම් අනුත්තාපි පවට බයක් නැත්තම් මේ ලක්ෂණ තියෙන්නේ කොයි වගේ කෙනෙකුටද? වසල කෙනෙකුටයි. මේ ලක්ෂණ හදාගත්තේ නැත්තම් වසල භාවයෙන් ගොඩ ඉන්න පුළුවන් කමක් නැහැ. යෝ බුද්ධං පරිභාසති අතවා තස්ස ශාවකං පරිබ්බාජං ගහට්ටං වා තංජඤ්ඤා වසලෝ ඉති. යමෙක් සම්මා සම්බුදුන් හට ගිහි පැවිදි තම ගෝල පිරිසට කරයි නම් නින්දා අනුන් හට වසලයෙක් වේ ඔහුද මෙලෙසට බුදුරජුන්ට ගරහනවා නම් බුදුරජුන්ට නින්දා කරනවා නම් ශ්‍රාවක සංගරුවනට ගරහනවා නම් නින්දා කරනවා නම් ඒ උතුම් මුනිවරුන්ට ගරහන ඒ උතුම් පිරිසට ගරහන කෙනා වසලයෙක්මයි. මේ ලෝකේ බලාගෙන ගියාම ඒ ඔස්සේ බලුවහම නම් වසල ගතිය බොහෝ පෙනේ. ඊළඟට බලන්න භාග්‍යතුන් වහන්සේ වදාලා අධම වසලයා ගැන. වසලකමෙත් හොඳටම වැඩි කෙනා. ඒ කෙබඳු කෙනෙක්ද? යෝ වේ අනරහා සන්තෝ අරහං පටිජානති චෝරෝ සබ්‍රහ්මකේ ලෝකේ ඒසකෝ වසලා ධමෝ ඒතේකෝ වසලා වුත්තා මයාවෝ ජේ පකාසිතා. යමෙක් හිත කෙලෙසුම් පුරෝගෙන රහත් බව රඟපා සිටී නම් බඹුන් සහිත වූ ලොවම රවටන මහසොරෙක් වේ ඔහුද නිතියන මෙය දත යුත්තේය සොඳින අධම වසල දෙයක් ලෙසින කියන ලදි මා මෙසේ ඔබහට දත යුතුය වසලයා මෙලෙසට. වසලයෝ අතරේ ඉන්න වසල තරයා අධම වසලයා තමයි තමන් තුල කෙලෙස් තියනවා කියලා දැනම තමන් රහතෙක්ය කියලා ලාභ සත්කාර කැමැත්තෙන් කියන කෙනා. ඒ කෙනා තමයි වසලයන් අතර ඉන්න අධම වසලයා. ඉතින් යම් කිසි කෙනෙක් පින්වතුනි මේ සම්බුද්ධ ශාසනයේ උපසම්පදාලාභී භික්ෂුව තමා තුල නැති අරහත්වයක් බොරුවට කිව්ව ගමන් කිව් පමණින්ම පැවිද්දෙන් පරදිනවනේ පරාජිකාවටපත් වෙනවා. අධම වසල භාවය. ඉතින් බුදුරජාණන් වහන්සේ ඕන ඔය වසල කරුණු අදාරලා මෙහෙම දේශනා කළා. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. උපතකින් වසලයෙකු නොමවේ උපතකින් බමුණෙකුත් නොමවේ තමාගේ වරදින් වසල වේ තම යහපතින් බමුණෙකුත් වේ. ඔන්න ඔහොමයි ශාස්ත්‍රඥ වහන්සේ තේරුවේ මේ වසල සූත්‍ර දේශනාව තුළ තවදුරටත් ගාථා කීපයක් සඳහන් වෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ වසලයා ගැන දේශනා කළේ ඕන්න ඔය කොටසින්. ඉතින් ඒ ආග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයා ওই වසල සූත්‍රය අවසන් වෙනකොට තෙරුවන් සරණ ගියානේ. ඔහු තමන්ගේ ජීවිතය ගැන සියල්ල තේරුම් ගත්තා මේ දෙසුම තුලින්.
ඉතින් මේ බ්‍රාහ්මණයත් බුදුරජාණන් වහන්සේ ළඟට ආපු බ්‍රාහ්මණයත් භාග්‍යතුන් වහන්සේගෙන් බොහොම ලස්සන එකම එක දහම් අවවාදයක් ලැබුවත් එක ගාථාවකින් ඊටාම කුරවීක නාදයෙන් බුදුරජාණන් වහන්සේ මේ වදාළ ගාථා රත්නය ධම්මපදයේ බ්‍රාහ්මණ වර්ගයේ 14 වෙනි ගාථාව විදිහට අන්තර්ගත වෙනවා. ඒ තමයි මේ ගාථාව. නචාහං බ්‍රාහ්මනං බ්‍රූමි යෝනිජං මත්ති සම්භවං භෝවාදී නාමසෝ හෝති සචේ හෝති සකිංචනෝ අකිංචනං අනාදානං තමහං බ්‍රෝමි බ්‍රාහ්මනං උපන් පමණින් මව්ගේ කුසයෙන් ඔහුට මම බමුණාය නොකියමි ඉදින් කෙලෙසුන් සහිත නම් හේ භවත කියමින් අනුන්හට අමතන්නෙක්ම පමණි ඔහු කෙලෙස් නොමැතිව උපාදානද නොමැතිව සිටින්නාහට කියමි මම බමුණා කියා. ඕන ඔහොමයි ශාස්ත්‍රුන් වහන්සේ බ්‍රාහ්මණයා ගැන හැඳින්වුවේ. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ මේ දෙසුම දේශනා කරලා අවසන් වෙනකොට අර බ්‍රාහ්මණ වංශේ ඉපදිලා තමන් බ්‍රාහ්මණය කියලා මාන්නෙන් හිටපු එනමුත් පින් තිබිච්ච බ්‍රාහ්මණයා හැබෑවටම බ්‍රාහ්මණය කියලා කියන්න පුළුවන් කෙනෙක් බවට පත් වුණා. සෝතාපන්න ඵලය සාක්ෂාත් කළා. ඉතින් මේ භාග්‍යතුන් වහන්සේ වැඩ හිටපු කාලේ තිබුණු ආශ්චර්යය. අද වුණත් පින්වතුනි මේ සොඳුරු දහම් අවවාද අපි හොඳට ජීවිතයට ගලප ගන්නවා නම් අපිට අපේ ජීවිතය තාම නිහතමානීව හදා ගන්න පුළුවන්. ඇතැන් වෙලාවට කුලය මුල් කරගෙන අපි මාන්නේ හදා ගන්නවා, ජාතිය මුල් කරගෙන මාන්නේ හදා ගන්නවා, අපි ඉගෙන ගන්න යම් විෂය ධාරාවක් මුල් කරගෙන අපි මාන්නේ හදා ගන්නවා, පරම්පරාවක් මුල් කරගෙන මාන්නේ හදා ගන්නවා. මේ වගේ එක එක දේවල් බලාගෙන ගියාම මාන්නයක් හදාගන්න දෙයක් ඒකේ නැහැ. මොකද ඒ දේවල් කොච්චර තිබුණත් මේ බාහිරට අයිති දේවල් ඒ දේවල් මෙහි දාලා අපි යනවනේ. අපි යනකොට තියෙන රැකවරණය මොකද්ද කියලා හිතුවොත් අපිට තේරෙනවා. බුදුරජාන් වහන්සේ දේශනා කරපු විදිහට ගුණවන්ත වුණා නම් ඒ කෙනාගේ ජීවිතය තමයි සාර්ථක වෙන්නේ. ඒ නිසා තමන්ගේ ජීවිතේ තමන් හදාගන්න උත්සුක වෙන්න ඕනේ. මේ කාලේ නම් මේ බුදුබණ ඇහෙන සීමාවේ යමෙක් ඉන්නවනම් ඒ කෙනා බොහෝ වාසනාවන්තයි. තමන්ගේ ජීවිතේ හදාගන්න අවස්ථාව තියෙනවා. ඒක ගොඩාක් වෙලාවට සිද්ධ වෙලා තියෙන අනතුර තමයි අපි ආගම් වශයෙන් ಜಾති වශයෙන් බෙදුනට පස්සේ ඒ ආගමික බෙහෙදනයත් එක්ක සමහරවිට බුදුබණ පදයක් අහන්නෙම නෑ. අහන්න යොමු වෙන්නේ නැතිකොට මේ සත්‍යයට කොහොමද වෙලා? බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ යමෙක් නියත මිසදිටු වෙනවාද ඔහුට ෂණ සම්පත්තිය අහිමි වන්නේ. බලන්න පින්වතුනි බුදුරජාණන් වහන්සේ ලෝකයට පහළ වෙන කාලේ හරියට තිබුණා ඔය බෙදා ගැනීම. ඒක බේදනය කරෙත් බ්‍රාහ්මණ වංශිකයෝනේ. බ්‍රාහ්මණ වංශිකයෝ කිව්වා තමන් මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් මවන ලද්දේ. මහා බ්‍රහ්මයා තමන්ව මැව්වේ මුඛයෙන්. අනෙක් අයෝ මේ මහා බ්‍රහ්මයාගේ ඔන්න පිරිසක් කුරබාහුව වලින් මැව්වා. පිරිසක් නාභියෙන් මැව්වා. ඔය ආදි වශයෙන් මේගොල්ලෝ මේ බෙහෙදනය කළා. ඊළඟට හීනම වසල මේ කියලා හඳුන්වපු අය. ශුද්‍ර කුලයේ අය යටිපතුලෙන් මෙව්වා කියලා කිව්වේ. ඉතින් මෙහෙම ප්‍රකාශය කරනකොට අර ඒ බෙහෙදනේ හැදිලා තිබුණා. ඒ බෙහෙදනේ ලෞතර භාග්‍යවත් බුදුරජාන් වහන්සේ මේ වගේ ධර්මයන්ගෙන් තමයි නැති කළේ. බුදුරජාන් වහන්සේ ඇතැම් දේශනාවලදී බ්‍රාහ්මණවරුන්ගෙන් ඍජු අහනවා බ්‍රාහ්මණවරුනි නුඹලා කියනවා මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් මේ බ්‍රාහ්මණවරු මැව්වාය කියලා. බ්‍රාහ්මණවරුනි නුඹලාගේ මේ බ්‍රාහ්මණ වංශයේ ස්ත්‍රිය උපදින්නේ නැද්ද?
ස්වාමිනී උපදිනවා. ඒ උපදින ස්ත්‍රියෝ වැඩිවියට පත්වෙන්නේ නැතිද? ස්වාමිනී වැඩිවියටත් පත්වෙනවා. වැඩිවියට පත්වෙච්චි ඒ ස්ත්‍රීන්ව සුදුසු කාලේ බලලා තව බ්‍රාහ්මණයෙකුට විවාහ කරලා දෙන්නේ නැද්ද? ස්වාමිනී විවාහ කරලා දෙනවා. ඒ විවාහ කරලා දුන්නට පස්සේ ඒ බැමිණිය එහෙම නැත්නම් ඒ බ්‍රාහ්මණ වංශික කාන්තාව ගැබ් ගන්නෙ නැද්ද? ස්වාමිනී ගැබ් ගන්නවා. ඒ ගැබ් ගත්ත කාන්තාව සුදුසු කාල සීමාවෙන් පස්සේ බ්‍රාහ්මණ දරුවෝ වදන්නේ නැද්ද? ස්වාමිනී බ්‍රාහ්මණ දරුවෝත් වදනවා. ඒ බ්‍රාහ්මණ දරුවෝ වදනවා පෙනි පෙනි කොහොමද කියන්නේ නුඹලා? අපි මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් මෙව්වා කියලා. සාමාන්‍ය කාන්තාවන්ට වගේම දරුවෝ බිහි වෙනවා පෙනි පෙනි. කොහොමද කියලා අහනවා කටක් කරලා කියන්නේ. අපි නම් මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් මවන ලද්දේය කියලා. බුදුරජාන් වහන්සේ එහෙම ප්‍රශ්න කළා මේ මතවාද ඛණ්ඩනය කරන්න. ඉතින් ඒ නිසා එහෙම ශාස්ත්‍රඥ වහන්සේ නමක් අනුකම්පාවෙන්ම ලෝකයට දහම් දෙසූ ශාස්ත්‍රඥ වහන්සේ නමකගේ බණපද අහලා අපි තුත්සක වෙමු පින්වතුනි. ඇත්තටම අපේ ජීවිතේ ශ්‍රේෂ්ඨ ජීවිතයක් උතුම් ජීවිතයක් බවට පත් කරගන්න. ඒ උතුම් ජීවිතයක් බවට පත් වෙන්නේ ශ්‍රේෂ්ඨ ජීවිතයක් බවට පත් වෙන්නේ ක්‍රියාවකින්මයි. උපන් තැනකින් නෙවෙයි. ඒ නිසා අපි හැමදෙනාට ක්‍රියාව සකස් කරගෙන අපේ කායික ක්‍රියාව, අපේ වාචික ක්‍රියාව, අපේ මානසික ක්‍රියාව, අපේ ආජීවයේ සකස් කරගෙන ශ්‍රේෂ්ඨ ජීවිත උපදව ගන්න, උතුම් ජීවිත උපදව ගන්න, බ්‍රාහ්මණ කියලා කියන්න සුදුසු ජීවිත උපදව ගන්න අපි හැමදෙනාත් උත්සුක වෙමු. අද මේ ධර්ම දානය සිදු කරපු පින්වතුන්ලා බලාපොරොත්තු වෙන අයුරින්ම මේ ධර්ම දානමය පින මීට මාස 3කට ඉහතදී 2021 නොවැම්බර් මාසේ 10 වන දින මිය ගිය පින්වත් චිත්‍රා ජයවර්ධන මෑණියන්ට අනුමෝදන් වෙත්වා. මෑණියන්ගේ පරලොව ජීවිතේ ඒකාන්ත වශයෙන්ම සුඛී සුවපත් භාවයට පත්වෙත්වා. මෑණියන් ඉක්මන් භවයකදීම සංසාර දුකින් අත මිදේවා. සාදු සාදු සාදු. අද මේ හිමිදිරි උදෑසනම ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කොට ධර්ම දානයන් සිදු කොට අප රැස් කරපු සියලුම පින් සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. සක්දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් ප්‍රධාන සදෙව් ලෝකවාසී සියලු දෙවිවරුත් අපගේ ඉෂ්ඨකාමී දෙවිවරුත් ලංකා භූමිය සුරකින සියලු දෙවිවරුත් පින් අනුමෝදන්ව දෙවියෝ දිව්‍ය සැපින් වැඩේවා. දෙවියන්ගේ නිරන්තර රැකවරණ අප හැම දෙනාට දෙවිවරු සලසත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට සියලු පින් අනුමෝදන්ව ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. ගෞතම සාසනය තුල උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. මහමෙවුනා වාසී රටලෝක වාසී පූජනීය මහා සංඝරුවනටත් අනගාരികා මෑණිවරුන්ටත් පැවිදි අපේක්ෂාවෙන් සිටින පින්වත් හැම දෙනාට පින් අනුමෝදන්ව ගෞතම සාසනය තුලම ධර්මාවබෝධයෙන් සැනසේවා. සාදු සාදු සාදු. මීට මාස 3කට ඉහතදී මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් චිත්‍රා ජයවර්ධන මෑණියන්ටත් අද ධර්ම දානය සිදු කරන පින්වතුන්ලා හැමදෙනා නමින් මිය ගිය සියලු ඥාතීන්ටත් පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතේ සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන් ඉක්මන් භවයකදීම සසර දුකින් අත මිදේවා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. උයන්දන මහමෙවුනාව භාවනා සපෝට සම්බන්ධ සියලු උපාසක උපාසිකාවන් හට පින් අනුමෝදන්ව ඒ සියලු දෙනාට නිදුක් නිරෝග සුව ශාන්තිය සැලසේවා. කලන මිතුරු ඇසුරේ සුවසේම දහමේ හැසිරී ධර්මාවබෝධ කරන්නට වාසනාව ලැබේවා කියලා අපි පින් අනුමෝදනා සිදු කරමු. කොරෝනා වෛරසය හේතුවෙන් රෝගාතුරව සිටින ලංකාවාසී ලෝකවාසී සෑම සියලු දෙනාට මේ ධර්ම දානමය පිනේ අනුහසින් ඊතා ඉක්මනින්ම නිදුක් නිරෝග සුව ශාන්තිය ලැබේවා කියන අදහසින් අපි සෙත් ප්‍රාර්ථනා සිදු කරමු. ධර්ම දානයන් සිදු කළේ පින්වත් අසංකා ජයවර්ධන, රොෂාන් ජයවර්ධන කියන ඒ පින්වතුන්ලාත් ඒ වගේම බණ්ඩාර වීරසේකර මහතා මේ සෑම සියලු දෙනා විසින්
අද ධර්ම දානය සිදු කොට රැස් වූ උදාරතර පුණ්‍ය ධර්මයන් ඒ පින්වතුන්ලගේ පවුලේ සෑම සියලු දෙනාට අනුමෝදන් වෙලා සියලු දෙනාට නිදුක් නිරෝග සුවපත් භාවය දීර්ඝායුෂ සම්පන්නියම සැලසේවා කරන කියන රැකිරක්ෂා ව්‍යාපාර ආදිය දියුණුවට පත්වෙත්වා දූදරු මුණුපුරු මිනිපිරියන්ගේ අධ්‍යාපන කටයුතු ආදිය ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙත්වා ජීවිතවලට පෙනෙන නොපෙනෙන කරදර බාධා ආදිය වෙත්නම් සියල්ලම දුරු වෙලා සැනසille පින්වතුන්ලාට ධර්මයේ හැසිරෙන්නත් පින් කර ගන්නත් ජීවිතය ගත කරන්නත් අවකාශ සැලසෙත්වා ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත් ඒ වගේම සුපින්වත් ඔබටත් ගෞතම සාසනය තුලම ධර්මාවබෝධ කරන්න වාසනාව ලැබේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.